Welcome to Ipal channel. Payoneer checkout ගන්න බලන් ඉන්නවා නම් ඉතිය කට්ටියට කලින් ඉන්නවට වඩා කලින් තිබ්බට වඩා ලේසි විදියක් Payoneer එකෙන් දීලා තියෙනවා. ඒ කියන්නේ කලින් වීඩියෝ එක මම වීඩියෝ එකේ link එක උඩින් දාන්නම්. ඒකත් බලන්න. ඒකේ කියලා තියෙන්නේ කලින් හොංකොං entity එක තියෙන්න ඕනේ කියලා. හැබැයි මේකෙදි හොංකොං entity එකක් අවශ්‍ය නැහැ. ඩිරෙක්ට් ඕගලන්ට කෙලින්ම ගන්න පුළුවන්. හැබැයි මේකෙදි USA customers වලට තමයි මේ සර්විස් එක දෙන්නේ. ඉතින් කවුරු හරි ඉන්නවනම් eBay වලින් Facebook marketplace එකේ හරි නැත්නම් direct ගන්නව නම් එයාට business එකක් තියෙනවා business register කරලා තියෙනවා නම් Payoneer checkout එක කෙලින්ම ගන්න පුළුවන්. ඒකට මට directly support කරන්න පුළුවන්. support කරලා මේක අරන් දෙන්න පුළුවන්. ඉතින් කලින් තිබුණා පොඩ්ඩක් ලිහිල් කරලා තියෙනවා. හැබැයි මේකේ එකම දේ තියෙන්නේ minimum 10,000 USD revenue එකක් generate වෙන්න ඕන. ඊට ළඟ තිබ්බත් කතා කරන්න පුළුවන්. ඉතින් මගේ කලින් වීඩියෝ එකේ වගේම තියෙනවා Google form එක fill කරන්න. ඒක fill කරන්න. එතකොට ඒකේ තියෙන profile එක බලලා යොමු කරන්නම්. එතකොට ගන්න හැකියාවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒකෙන් අරන් දෙන්න පුළුවන්. එතකොට මේ මෙතන තියෙනවා මේ URL එකට ගිහලා බලන්න මොනවද තියෙන විස්තර ටික කියලා. ඉතින් ඒකෙන් Visa Amex ඒ ටික already තියෙනවා master ඒ ටික already තියෙනවා. ඉතින් WooCommerce වලට support කරනවා. තව දේවල් තියෙන support කරන Magento වලට. ඉතින් ඒ ටිකත් එක්ක ඔයාට Payoneer එකකින් කරගන්න පුළුවන් නම් හොඳ මේකක් කරගන්න පුළුවන් මේ Payoneer checkout එකේදී. ඉතින් කවුරු හරි අර තියෙන criterias meet වෙනවා නම් Google form එක fill කරලා කියන්න. එතකොට මට පුළුවන් direct මේගොල්ලන්ට ඔයාලා සම්බන්ධ කරලා දීලා මේ වැඩේ වෙන තැනට වක බලා ගන්න. ඉතින් හොඳ opportunity එකක් කවුරු හරි ඉන්නවා නම් ඒ criterias වල meet වෙනවා නම් ඒ criterias meet වෙන්නේ නැත්නම් අපරාධේ fill කරන්න යන්න එපා. මොකද minimum 10,000 තියෙන බැරි එක තමයි ඉස්සරහට තවත් එක අඩු වීමට හැකියාව තියෙනවා. නමුත් දැනට ඒ විදිහට තමයි යන්නේ. ඉතින් කවුරු ඉන්නවා නම් fill කරලා තියන්න. ඒතර මම ඒගොල්ලන් එක්ක සම්බන්ධ වෙන්න. right ඉතින් හොඳ opportunity එකක් open your doors Payoneer එකෙන් කරන්නත් ඒක තමයි. ඉතින් හොඳ opportunity එකක් විදිහට දැකලා තමන්ට පුළුවන් තරම් මේකෙන් ප්‍රයෝජනෙ ගන්න. right all the very best. bring one to Sri Lanka. Happy selling.